Room number 29. මං නිදාගත්තට පස්සේ නිදා ගන්න ඕන. මං නැගිටින්න කලින් ඔයා නැගිටින්න ඕන. කැලේ ඉන්න මුවෙක් උදෙන්ම නැගිටලා එයා හිතනවා අද මං වේගෙන් දිව්වේ නැත්නම් එහෙම මට මැරෙන්න වෙනවයි කියලා. එදා උදේම එක සිංහයෙකුත් කල්පනා කරනවා අද මට වේගෙන් දුවන්න බැරි වුණොත් අද මං බඩගින්නේ මැරෙනවයි කියලා. ඉස්සරහටම යන්න. කැරලිකාරයෙක් වෙන්න. හැබැයි යම්කිසි අරමුණක් වෙනුවෙන්. ඔච්චර හදිස්සි මොකද? මං පටන් ගත්ත විතරයි. සිතුවිලි මැද තනි වුණු සිහිනෙක මං මේ කරුම ගෙවෙන නං යැයි තව කල් වටේ අඳුරු සෙවණැලි නෑ තනි වෙල නං මට වැරදුණු තැන තව හොයනවා මං. සිතුවිලි මැද තනි වුණු සිහිනෙක මං මේ කරුම ගෙවෙන නං යැයි තව කල් වටේ අඳුරු සෙවණැලි නෑ තනි වෙල නං මට වැරදුණු.